මේ වීඩියෝ එක ඕගොල්ල බලන්නකොට ඒලෙවල්ට තියෙන්නේ මාසකටත් වඩා අඩු කාලයක් වෙන්න පුළුවන්. නැත්තං සතියක් හරි සති දෙකක් හරි වෙන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ ඕගොල්ල ඉන්න ලොකු ස්ට්‍රෙස්සකකින් කියලා මම දන්නවා. ඉතින් මම අද ඔයාලට කියල දෙන්නේ කොහොමද මම ඒලෙවල් එක්සෑම් දවස්සල මට ආපු ස්ට්‍රෙස්සක මැනේජ් කරගෙන එක්සෑම් එක රඩියුනේ කියලා. මේ ක්‍රම ඕගොල්ලොන්ටත් ඕගොල්ලොන්ගේ ස්ට්‍රෙට් මැනේජ් කරගන්න දව්වක් වේ කියලා මම හිතනවා. මානවත් නින්දක් ගැනීම. පාඩම් කරන්න ඕන නිසා ඔයා දවසකට පැය දෙකක් විතරක් නම් නිදාගෙන වැඩ කරන්නේ ඇත්තරම ඒක පලදායි කියලවා හිතනවද නෑ. මොකද ඔයා කොච්චර වැඩ කරත් ඔයාගේ මොලයට අවශ්‍ය වියකය ලැබුණේ නැත්තං ඔයා පාඩම් කරන්නේ වකින් බහුතරයක් මතක නැතිවෙන එකයි වෙන්නේ. ඒත් එක්කම ඔයාගේ ස්ට්‍රෙස් එකක් වැඩි වෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම ඔයා පැය 4ක් පට නිදාගන්න. මේ වගේ දේවල් වැඩිය කියන්න නෑ. මොකද ස්ට්‍රෙස් මැනේජ්මන්ට් එක ගැන හුඟක් වටින දේවල් ඉස්සරහට තව කියන්න තියෙන නිසා. මේ හුඟක් කොමන් දේවල් නිසා. පාඩම් කරන අතරතුර හරියට බ්‍රේක් එකක් ගන්න. ඔයා පාඩම් කරන ගමන් ගන්න බ්‍රේක් එකේදී කරන්නේ සෝෂල් මීඩියා ස්ක්‍රෝල් කරන එක නම් ඒකෙන් ඔයාගේ මොළයට කිසිම බ්‍රේක් එකක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා වහාම මේ පුරුද්දත් ඔයා නවත්ත ගන්න ඕනේ. බ්‍රේක් එක හිත සංසුන් කරන්න ව්‍යායාම කිරීම. මේක තමයි හුඟක්ම වැදගත්. මොකද ඔයා පාඩම් කරලා ඔයාගේ ඔළුවට මහන්සියක් ආම ඔයා බ්‍රේකයක් ගන්න. ඒ බ්‍රේක් එකේදී ඔයා සෝෂල් මීඩියා ස්ක්‍රෝල් කරන එක නතර කරලා හිටියා කියලා විතරක් මදි. ඔයාගේ හිත සැහැල්ලු කරගන්න ඕනේ. එතකොට තමයි ඔයාට ඊළඟ පාඩම හොඳට කරගන්න පුළුවන්. ඔයාට මේ බ්‍රේක් එක අතරේ පොඩි නැප් එකක් දාන්න පුළුවන්. විනාඩි 5ක 10ක වගේ. හැබැයි ඔයා නැප් එකක් දාන්න ගිහිල්ලා පැය 6ක් විතර නිදාගන්න කෙනෙක් නම් ඔයා මේ දේ කරන්න එපා. ඔයා එහෙමනම් ඔයාට කරන්න පුළුවන් පොඩ්ඩක් ඇලවෙලා ඔයාගේ ඇස් දෙක පියාගෙන ටිකක් වෙලා ඉන්න. ඇත්තරම මම මේ දේ කරද්දි පොඩ්ඩක් ක්‍රියේටිව් වෙලා තමයි කරේ. මොකද මම නම් A-level exam ලං වෙලා එක දිගට පැය ගාණක් පාඩම් කරලා තමයි මට පාඩම් කරන්න බැරි වුණාම තමයි මම බ්‍රේක් එකක් ගත්තේ. ඒ වගේ වෙලාවක මේ වගේ පොඩ්ඩක් නැප් එකක් දැම්ම කියලා ඒක මදි. ඒ නිසා මම යූස් කරු ටෙක්නික් එක තමයි මම ඇදේ නින්ද යන්නේ නැති වෙන විදිහට පොඩ්ඩක් ඇලවෙලා මෙඩිටේෂන් මියුසික් එකක් හරි නැචුරල් පරිසරයක සවුන්ඩ් එකක් හරි ප්ලේ වෙන්න දානවා. ඒකත් විනාඩි 5ක 10ක මගේ ඔලු හුඟක් පිදෙනවනම් විතරක් ඒක විනාඩි 30ක් වගේ මම අදිනවා. මට ඒ දවස්වල පොත මෙඩිටේෂන් මියුසික් එකක් හමුණා මෙඩිටේෂන් බවුලින් කියලා. මං ඒකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් බොක්ස් එකේ දාලා තියන්න. ඒකෙන් එන සවුන්ඩ් එකට අපේ හිත ඉක්මනටම සංසුන් වෙනවා. ඒ වගේම මේක අහද්දි ඕගොල්ලෝ නිින්ද නොයන තැනක ඇලවෙලා ඕගොල්ලොන්ගේ මුළු ශරීරයම සැහැල්ලු කළා ඕගොල්ලොන්ගේ හිතක් සැහැල්ලු වෙන්න දීලා තමයි අහන්න ඕනේ. නැචරල් සවුන්ඩ් කියන්නේ කැලේක හරි ඇලක් ගාව හරි තියෙන සවුන්ඩ් එකක් මම ප්ලේ වෙන්න දානවා. එහෙම දාලා ඉද්දි ඒ ඇලවෙලා ඉන්න අතරතුරේ ඒ සවුන්ඩ් එකක් එක්කම දැන් නිකන් හිතන්න ඇල පාරක් කියලා. ඇර පාරක සවුන්ඩ් එක ගන්න මං හිතින් මවා ගන්නවා දැන් මං ඇද දාගෙන ඉන්නේ ඇල පාරක් ගාව කියලා. එතකොට මම ඉන්නේ ස්වභාවික පරිසරේ. එතකොට ඒකෙන් මගේ මනස රිලැක්ස් වෙන්න ලොකු උදව්වක් වෙනවා. පුළුවන් නම් පොඩි එක්සර්සයිස් පාරක් දාන්න. මොකද එක දිගට පැය ගාණක් වාඩි වෙලා වැඩ කරගෙන ඉද්දි ඔයාගේ උරහිස් කොන්දේම රිදෙන්න පුළුවන්. ඒ පේන් එක හුඟක් වැඩි වුණොත් ඔයාට පාඩම් කරන්න පහසු වෙන්න පුළුවන්. එක්සර්සයිස් කරනවා කියන්නේ පැය ගාණක් කිලෝමීටර් ගාණක් දුවනවා කියන එක නෙමෙයි. පොඩි ස්ට්‍රෙචින් එකක් කරන්න. පාඩම් කරන තැන හරියට සකස් කරගන්න. ඔයා පාඩම් කරන තැන හුඟක් අපිලිවෙල නම් හුඟක් විෂයන් වල පොත් එක කොටේ තියෙනවනම් ඇත්තටම ඔයාගේ මොළයට ඒක බර වැඩි වෙලා ඔයාගේ ස්ට්‍රෙස් එක තව වැඩි වෙන එකයි වෙන්නේ. ඒ නිසා පාඩම් කරන තැන හොඳට පිළිවෙලට තියාගන්න. ඔයාට එකම තැන ඉඳගෙන පාඩම් කරන්න බැන්නම් සැරින් සැරේ ඒ කියන්නේ උදේ දවල් හවස වගේ පාඩම් කරන තැන පොඩ්ඩක් මාරු කරන්න. මේකෙනුත් ඔයාට ඔයාගේ ඒකාකාරී බව නැති කරගන්න පුළුවන් දවස්. බ්‍රේක් එක අතරතුර වත්තේ පිටේ ඉඩක් තියෙනවා පොඩ්ඩක් ඇවිදින්න. මේකත් ඔයාලගේ ස්ට්‍රෙස් එක අඩු කරගන්න ලොකු උදව්වක් වෙන්න පුළුවන්. මට කලින් කියන්නම තිබුණා මම හැමදාම උදේට එක්සෑම් ලං වෙලා පේප එකක් කරා. ඒ පේප එක කරන්න කලින් මගේ මනස සංසුන් කරගන්න ඕන නිසා මම කරේ මගේ ඇද හිමීට සංසුන්ව සතිමත්ව අස් කරපු එකයි. එහෙම කරලා ඉවර වෙද්දි මගේ මොලේ ඉක්මනටම සංසුන් වෙනවා. එතකොට මට මේ පේප එක කරන්න ලොකු පහසුවක් වෙනවා.